ඉතින් කොහොමද ඔයාලට අද අපි බලමු ටැප් ටැප් එකෙන් කොහොමද ලංකාවට ලේසියෙන්ම සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්නේ කියන එක. ඉතින් UAE වල ඉන්න ඔයාලට ඔයාගේ ඩිරාම් ඔයාගේ ලංකාවේ ඇකවුන්ට් එකට ඉතාමත් ලේසියෙන් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් හොඳම සහ රෙජිස්ටර් ලංකාවේ වගේම UAE වලත් රෙජිස්ටර් වෙච්ච මහ බැංකුවල රෙජිස්ටර් වෙච්ච ඇප් එකක් තමයි මේ ටැප් ටැප් එක කියන්නේ. ඉතින් මුලින්ම ඔයා මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න Play Store එකෙන්. ඊට පස්සේ Emirates ID එක එහෙම දාලා ඔයා රෙජිස්ටර් වෙන්න ඕන මේ ඇප් එකේ මුලින්ම. ඊට පස්සේ තමයි මේ ඇප් එකේ මෙහෙම රට සිලෙක්ට් කරලා මෙතන ඔයා දාන්න ඕන amount එක දාලා ඔයා පළවෙනියටම නම් සල්ලි දාන්න ඔයා මෙතන ප්‍රොමෝ කෝඩ් එකක් විදිහට මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයා ටයිප් කරන්න. එතකොට ඔයාට මුලින්ම එකපාරක් ඩිරාම් 20ක amount එකක් බෝනස් එකක් විදිහට හම්බ වෙනවා. හරි. මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක මෙන්න මේ විදිහට හරියටම ඔයා එතන add promo code කියන එකට ටයිප් කරන්න ඕනේ. හරි, ඊට පස්සේ මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ account එක ඇඩ් කරන්න. ඔයාගේ ලංකාවේ account එක මෙතන ඇඩ් කරන්න. ඊට පස්සේ ඊළඟට මෙතන next කියන එකට ගියාට පස්සේ ඔයාලට ඔයාගේ ලංකාවේ account එක පෙන්නනවා. ඊට යටින් ඔයාලට තියෙනවා ඔයාගේ කාඩ් එක ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ මෙහි තියෙන මේකේ ගෙවන කාඩ් එක ඇඩ් කරන්න. මාස්ටර් කාඩ් එකද වීසා කාඩ් එකද ඒක ඇඩ් කරලා මෙතන pay with card කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ amount එකක් ඔයාගේ account එකට ඒ වෙලේම ට්‍රාන්ස්ෆර් වෙනවා. මේක ඔයා දැන් ලංකාවේ account එකට ගිහිල්ලා බලන්න ඒ වෙලාවෙම ට්‍රාන්ස්ෆර් වෙලා ඇති. ඉතින් මේක තමයි දැනට ලංකාවට සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න තියෙන ලේසිම ක්‍රමය. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලා මේක ලයික් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා මතක ඇතුව බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ තවත් මං ඉස්සරහට අරන් එන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්.